අයිබෝන් අපි හැමෝම කැමතිනේ ලස්සන නිරෝගී සිරුරක් ලබා ගන්න නැතිනම් හැඩට ඉන්න. නමුත් කාන්තා පිරිමි ගොඩක් දෙනෙකුට තිබෙන ගැටලුවක් තමයි මේ බඩ වැඩිවීම, තරබාරු බව. අද වෙනට හොයාගෙන තියෙන දේ තමයි මේ බඩ වැඩිවීම නැතිනම් තරබාරු බව නිසා හෘද රෝග වගේ නොයෙක් ලෙඩ රෝග හැදීමේ අවදානම වැඩි කියලා. අපේ ජීවන රටාවේ ඇති වුණු වෙනස්කම් එක්ක ව්‍යායාම අඩුවීම, ගොඩක් වෙලා වාඩි වෙලා සිටීම, ආහාරගත් විගස නිදා ගැනීම, දවල් කාලයේ නිදා ගැනීම, රාත්‍රී කාලයේ ඝන ආහාර ගැනීම මේ වගේ නොයෙක් කරුණු නිසා බඩ වැඩි වෙන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකෙන් අද ඔබට ගෙනෙන්නේ නිවසේදීම ඉතා පහසුවෙන් හැමෝටම කරන්න පුළුවන් යෝගා ආසන කිහිපයක් ගැන. මේ වගින් බඩ අඩු කරනවා වගේම ඇඟ හැඩ කරගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද මේ අභ්‍යාස කරන්න කියලා. අංක 1 ප්ලෑන්ක්ස් ඉංග්‍රීසි භාෂාවෙන් ලෑල්ලකට කියන වචනයක්. මේ ව්‍යායාමයේදී ලෑල්ලක් වගේ සිටීම නිසා තමයි ඒ නම යොදලා තියෙන්නේ. ඕනෑම තැනක පහසුවෙන් කරන්න පුළුවන් මේ ආසනය මගින් ඔබේ බඩේ මාංශ පේශී ශක්තිමත් කිරීම පහසුවෙන්ම සිදු වෙනවා. උදේ සවස මේ ආසනයේ යෙදුනොත් දවස් 14-24න් උදර ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. ඔබේ බඩ නිරායනයක ඉබේටම අඩු වෙලා යාවි. නිවැරදිව මේ ආසනයේ යෙදෙන ආකාරය දැන් බලමු. මේ විදිහට ඉඳලා අත් දෙක මේ ආකාරයට තියාගෙන වැලමිටි දෙක පොළවට තියලා වම් පාදය හා දකුණු පාදය තියලා ඉදිරිය බලන්න. මෙහිදී කොන්ද ගොඩක් උස්සන්නෙත් පහත් කරන්නෙත් නැතුව ඉදිරිය බලාගෙන ගණන් කරන්න. දැන් මේ විදියට විවේක ගන්නවා. ඇඟ ලිහිල් කරනවා. මේ විදියට ආසනයක් කරාට පස්සේ අනිවාර්යෙන් පොඩි විවේකයක් ගන්න. දැන් දෙවැනි අදියරෙත් උත්සාහ කරන්න 1 සිට 50 දක්වාවත් ඉන්න. මම නැවතත් 1 සිට 25 දක්වා ඉන්නවා. නැවතත් මේ විදියට අත තියාගෙන වම් පාදය ගෙනihin දකුණු පාදයට ගන්නවා. නිදහස් වෙනකොට දණහිස් දෙක නවලා නලල පොළවට තියලා අත් දෙක ඉස්සරහට යොමු කරලා රැඳිලා විවේක ගන්න. දිනපතා විනාඩි 5ක් හෝ 10ක් මේ අභ්‍යාසය කරන්න. පවන් මුක්ත ආසනය බඩ අඩු කරගන්න හැමෝටම කරන්න පුළුවන් ආසනයක්. මෙහිදී අත් දෙක පිටුපස්සට යොමු කරලා මේ විදියට පා දෙක ලං කරලා ගැඹුරින් හුස්ම අරගෙන පා දෙක උදරය මතට මේ විදියට නවන්න. අත් දෙකින් දණහිස් දෙක අල්ලලා හුස්ම පිට කරන ගමන් දණහිස් දෙක නළලි ගාවලා 1 සිට 10 තෙක් රැඳී සිටින්න. නැවත අත් දෙක හිස පැත්තට පා දෙක ඉදිරියට යොමු කරන්න. නැවතත් පෙනහල්ල පිරෙන්න හොඳින් හුස්ම අරගෙන පා දෙක උදරය මතට හොඳින් නවන්න. අත් දෙකින් දණහිස් දෙක අල්ලලා හුස්ම පිට කරමින් නළල ගාවන්න. 1 සිට 10 තෙක් රැඳී සිටින්න. දැන් ලිහිල් කරලා පා දෙකත් අත් දෙකත් ඈත් කරලා සැහැල්ලු වෙන්න. මේ ආකාරයට වාර කිහිපයක්ම ඔබට කරන්න පුළුවන්. පාදාසන උදරයේ අතිරික්ත මේදය දහනය කරන තවත් ආසනයක්. මේ විදියට ඉඳලා නාස් පුඩු තුලින් පෙනහල්ල පිරෙන්න හුස්ම ගන්න. සෙමින් පා දෙක උදරයට ලම්බකව ඔසවන්න. රැඳිලා ඉන්න. මෙහිදී පා දෙක උදරයට කෙලින් තබා ගන්න. හුස්ම පිට කරමින් සෙමින් පහළට ගේන්න. හුස්ම පිට කරමින් පහළට ගේනවා. හුස්ම ගන්න ගමන් ඔසවනවා.
හුස්ම පිට කරමින් පහලට ගේනවා, හුස්ම ගන්න ගමන් ඔසවනවා. මේ විදියට කුස හිස්ව තියාගෙන අවම වශයෙන් මේ අභ්‍යාසය වාර 15ක්වත් කරන්න උත්සාහ කරන්න. දැන් ලිහිල් කරලා පා දෙකත් අත් දෙකත් ඈත් කරලා සැහැල්ලුවෙන් නෞකාසන උදරගත ඉන්ද්‍රියන් ප්‍රාණවත් කරලා ආහාර ජීර්ණ ක්‍රියාවලිය ශක්තිමත් කරන තවත් ආසනයක්. මේ ආසනයත් දෛනිකව කරන්න පුළුවන් නම් ඉතා කෙටි කලකින්ම බඩ අඩු කරලා ඇඟ හැඩ කරගන්න පුළුවන්. මුලින්ම මේ විදියට ඉඳලා පා දෙක හිමින් ඉහළට ඔසවලා අත් දෙක සෙමින් ඉදිරියට යොමු කරන්න. 1 සිට 10 තෙක් රැඳී සිටින්න. දැන් නැවතත් පෙර සිටි දණ්ඩාසනයට එන්න. අත් දෙක දෙපසින් තියාගන්න. නැවතත් හොඳින් හුස්ම අරගෙන පිට කරමින් සෙමින් පා දෙක ඔසවන්න. අත් දෙක ඉදිරියට යොමු කරලා 1 සිට 10 තෙක් රැඳී සිටින්න. දැන් නැවතත් ලිහිල් කරන්න. වාර 3ක්වත් උදේ කාලයේ හෝ හවස් කාලයේ මේ ආසනයේ යෙදෙන්න. ඒ වගේම එදිනෙදා දිනචරියාව ගැන කතා කිරීමේදී ඔබ බඩ අඩු කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් හැම වෙලාවෙම උණු වතුරම භාවිතා කරන්න. රාත්‍රී නිින්දට පැය 2කටවත් කලින් රාත්‍රී ආහාරය ලබා ගන්න. පෝෂ්‍යදායී ආහාර ලබා ගන්නවා වගේම කෑමට ගන්නා බත් ප්‍රමාණය අඩු කරලා එළවලු ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් නම් එයත් ගොඩක් වටිනවා. මේ දේවල් කරලා බලන්න ඉක්මනින්ම ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඕරා ශක්තිය පිළිබඳව කතා කරනවා. නිරෝගී ජීවිතයකට ඕරාව වැදගත් වන ආකාරය සහ ශරීරයේ ඕරා ශක්තිය ස්වාභාවිකව වැඩි කරගන්නේ කොහොමද කියලා අපි කතා කරනවා. අපිත් එක්ක රැඳිලා ඉන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරමින් අදට සමුගන්නවා. ඔබට සුවබර දිවියක් ප්‍රාර්ථනා කරනවා.